අපි හැමෝටම දවසට තියෙන එකම පය 24යි. ඒත් සමහර වෙලාවට වැඩ ඉවරයක් නැතුව දිග්ගැස්සෙන වගේ දැනෙනව නේද? අද අපි කතා කරන්න යන්නේ අපේ කාලය හොරකම් කරන හැබැයි අපි නොදැනුවත්වම අපේ ඔළුව ඇතුළෙම ක්‍රියාත්මක වෙන හරිම ප්‍රබල නීතියක් ගැන. ඒකට කියන්නේ පාකින්සන්ගේ නියමය කියලා. පළමුව මේ නොපෙනෙන සතුරා ඇත්තටම කවුද කියලා. හොඳයි. අපි මුලින්ම මේ අත්දැකීම දිහා බලමු. හිතන්න හරිම සරල වැඩක් තියෙනවා. සමහර විට පැයකින් දෙකකින් කරන්න පුළුවන්. ඒත් ඒකට දවස් 3ක කාල සීමාවක් ලැබෙනවා. එතකොට මොකද වෙන්නේ? පුදුමයකට වගේ ඒ පොඩි වැඩේ දවස් 3ක්ම යනවා. ඇයි එහෙම වෙන්නේ? මෙතන ප්‍රශ්නේ තියෙන්නේ වැඩේ නෙවෙයි අපි ඒකට වෙන් කරන කාලයයි. මේක නම් හරිම හුරුපුරුදු අත්දැකීමක් නේද? සමහර විට විශ්වවිද්‍යාලයේ පැවරුමක් වෙන්න පුළුවන් නැත්නම් ඔෆිස් එකේ රිපෝට් එකක් වෙන්න පුළුවන්. අපිට සතියක් දුන්නොත් අපි මේ වැඩේට සතියක්ම ගන්නවා. සමහර විට අන්තිම දවසේ රෑ වෙනකල්ම පොඩි දේවල් හද ඉන්නවා. හැබැයි ඒ වැඩේම දවසකින් කරන්න කිව්වොත් අපි කොහොම හරි එක දවසින් ඉවර කරනවා. ඔන්න ඕක තමයි පාකින්සන්ගේ නියමයේ තියෙන මායාව. ඉතින් මේ සංසිද්ධියට විධිමත් නමක් තියෙනවා. ඒ තමයි පාකින්සන්ගේ නියමය. මෙතන තියෙන වැදගත්ම දේ තමයි මේක කම්මැලිකමක්වත් වැඩ කල්දාන එකක් නෙවෙයි නෑ. මේක පිළිගත් මනෝවිද්‍යාත්මක මූලධර්මයක්. මේකෙන් ඇත්තටම කියවෙන්නේ අපේ මොලේ නිර්මාණය වෙලා තියෙන විදිය ගැන පුදුම හිතෙන කතාවක්. ඒ කියන්නේ මේක පෞද්ගලික වරදක් නෙවෙයි මේක අපේ මනසේ ක්‍රමලේඛයක් වගේ දෙයක්. ඉතින් මේ අදහස ආවේ කොහෙන්ද? මේක නිකම් කියවනක් නෙවෙයි. මේ පිටිපස්සේ තියෙන්නේ 1955 දී කරපු හරිම රසවත් නිරීක්ෂණයක්. අපි ඒ කතාවට පොඩ්ඩක් කියමු. එතකොට මේ නියමයේ බලය තවත් පැහැදිලි වෙයි. මේ කතාව පටන් ගන්නේ සිරිල් නෝර්ත්කෝට් පාකින්සන් කියන බ්‍රිතාන්‍ය ඉතිහාසඥයාගෙන්. ඔහු රජයේ කාර්යාලවල වැඩ කරන විදිහ දිහා හොඳට බලාගෙන හිටියා. ඔහු දැක්ක පුදුම දෙයක්. කාර්යාලවලට අලුතින් සේවකයෝ එකතු වුණාට වැඩ ප්‍රමාණය වැඩි වෙලා තිබුණේ නැහැ. ඒ වෙනුවට තිබුණු වැඩ ටිකම වැඩි දිනක් අතරේ බෙදිලා ගිහින් හැමෝම තමම් හරිම කාර්යබහුලයි කියලා හිතුවා. ඉතින් මේ නිරීක්ෂණය තමයි ඔහු දී ඉකොනොමික්ස් සංග්‍රහයේ ලිපියකින් ලෝකෙටම කිව්වේ. පාකින්සන්ගේ මේ මුල් ප්‍රකාශය තමයි හැම දෙයකම හරය. යම් කාර්යයක් සම්පූර්ණ කිරීමට පවතින කාලය පිරී යන තෙක් එම කාර්ය ප්‍රසාරණය වේ. මේක හරිම සරල වාක්‍යයක් වගේ පෙනුනට මේකෙන් කාල කළමනාකරණය ගැන ලියවුණු පොත් 100 ගානක අදහස් එකට එකතු කරලා තියෙනවා. මේකෙන් අපේ හැසිරීමේ රටාවක් හරිම අපූර්වවට පැහැදිලි කරනවා. හරි. මේක වෙනවා කියලා දෙන අපි දන්නවා. ඒත් ඇයි මේ නියමයේ පිටිපස්සේ තියෙන මනෝවිද්‍යාත්මක හේතුව මොකද්ද? ඇයි අපේ මොළයේ කාලය කියන එක රබර් පටියක් වගේ දෙපැත්තට අදින්න හදන්නේ? අපි ඒ රහසත් හෙලි කරගමු. මේක හිතන්න ක්‍රම දෙකක් තියෙනවා. අපිට කෙටි කාල සීමාවක් දුන්නම අපේ මොළය ලේසර් කිරණයක් වගේ ක්‍රියාත්මක වෙනවා. ඒ කියන්නේ අත්‍යවශ්‍යම දේවල් වලට විතරක් අවධානය යොමු කරලා අනවශ්‍ය විස්තර ඔක්කොම කපා හරිනවා. නමුත් අපිට වැඩි කාලයක් දුන්නම අපේ අවධානය විසිරෙනවා. අපි ඕනට වඩා හිතනවා, අනවශ්‍ය දේවල් හොයනවා, වැඩේ තවත් සංකීර්ණ කරගන්නවා. අවසානයේදී වැඩි කාලය කියන්නේ හොඳ ප්‍රතිඵලයක්ම නෙවෙයි. මෙන්න තීරණාත්මකම කාරණය. අපේ මොළයට කාල සීමාව පැය දෙකක් වුණත් සති දෙකක් වුණත් කමක් නැහැ. ඒක හැම වෙලේම 100%ක් පිරුණා වගේ හැඟීමක් ඇති කරනවා. කෙටි කාල සීමාවකදී අපි වේගයෙන් වැඩ කරලා කාර්යබහුල වෙනවා. දිගු කාල සීමාවකදී අපි මානසිකව ඒ වැඩ ගැන හිතා කල්පනා කර ඒ කාලය පුරවලා කාර්යබහුල වෙනවා. කොහොම වුණත් අවසානයේදී අපි හැම වෙලේම කාර්යබහුලයි. ඒක තමයි මේ නියමයේ තියෙන රැවටීම. හොඳයි. දැන් ඇති ප්‍රශ්නේ ගැන කතා කරා. අපි දැන් විසඳුම පැත්තට යමු. මේන උපාය මාර්ග ටික මේ නියමයට එරෙහිව කරන ප්‍රතිප්‍රහාරයක් විදිහට හිතන්න පුළුවන්. ඉතින් මේ නියමය තමන්ගේ රැකියා ස්ථානයේ ක්‍රියාත්මක වෙනවද කියලා දැනගන්නේ කොහොමද? මෙන්න පොදු අනතුරු ඇඟවීමේ සලකුණු ටිකක්. තීරණයක් නැතිව දිග්ගැසෙන රැස්වීම. සැලසුම් කළාට වඩා සරල වැඩකට වැඩි කාලයක් යන එක. මේවයින් එකක් හරි හුරුපුරුදුයි වගේ නම් බොහෝ විට තමන් පාකින්සන්ගේ නියමයේ ගුදුරක් වෙලා වෙන්න පුරුවන්. මෙන්න මේ නියමයේ බිඳු දමන්න පුරුවන් ප්‍රබල උපාය මාර්ග 4ක්. මේවා හරියට කාලය පාලනය කරන්න තියෙන ආයුධ වගේ. පළමුව වැඩවලට දෙන කාල සීමා හිතාමතාම කෙටි කරන්න. දෙවනුව ලොකු වැඩ කුඩා කොටස් වලට කඩන්න. තුන්වනුව පය ගණන් කරනවා වෙනුවට ප්‍රතිඵල මනින්න. අවසාන වශයෙන් කාර්යක්ෂමතාවයට මුල් තැන දෙන්න. මේ පියවර 4න් නැති වෙච්ච කාලය ආපහු දිනා ගන්න පුළුවන්. මේ උපාය මාර්ග යොදා ගැනීමෙන් ලැබෙන ලොකුම තෑග්ග මොකක්ද දන්නවද? ඒ තමයි නිදහස. කාලයට විනයක් ඇති කර ගැනීම කියන්නේ සීමා පැනවීමක් නෙවෙයි. ඒකෙන් ඇත්තටම අපිට වැඩිපුර නිදහස් කාලයක්
අඩු ආතතියක් සහ ජීවිතය ගැන වැඩි පාලනයක් ලැබෙනවා. අපි බලමු මේක ප්‍රායෝගිකව කරන්නේ කොහොමද කියලා. මේ බලන්න මේ සංකල්පය අපේ ජීවිතයේ ඕනෑම තැනකට යොදා ගන්න පුළුවන්. අධ්‍යාපනය ලැබෙන කෙනෙක් නම් සතියක පැවරුමක් දවස් 2කින් ඉවර කරන්න ඉලක්කයක් තියාගන්න. රැකියාවකදී පැයක රැස්වීමක් විනාඩි 30කට සීමා කරන්න. පෞද්ගලික ජීවිතයේදී දවසම ගන්න ගෙදර වැඩ ටිකට විනාඩි 20ක ටයිමර් එකක් තියලා පටන් ගන්න. මේ වගේ පොඩි වෙනස්කම් වලින් ලැබෙන ප්‍රතිඵල ඇත්තරම පුදුම හිතෙන තරම්. මේක පුද්ගලික ඵලදායීතාවයට විතරක් සීමා වෙන්නේ නැහැ. Toyota සහ Google වගේ ලෝකේ සාර්ථකම සමාගම් මේ මූලධර්මය පාවිච්චි කරනවා. ඔවුන් දන්නවා සීමිත කාලයක් සහ සම්පත් දුන්නම කණ්ඩායම් වඩාත් නිර්මාණශීලීව හිතනවා. ගැටලු වලට වේගවත් විසඳුම් හොයනවා කියලා. ඒ කියන්නේ පීඩනය සමහර වෙලාවට නවෝත්පාදනයේ හොඳම මිතුරෙක් වෙන්නත් පුළුවන්. අවසාන වශයෙන් මේ සම්පූර්ණ විශ්ලේෂණයේ හරය එක වාක්‍යයකින් කියන්න පුළුවන්. මතක තියාගන්න කාලය අපිව පාලනය කරන්න කලින් අපි කාලය පාලනය කරන්න ඕනේ. ඉතින් මේ විශ්ලේෂණය අවසන් කරන්න කලින් එක ප්‍රශ්නයක් ඉදිරි කරනවා. මේන සතියේදී කාලය සම්පීඩනය කරලා වැඩි අවධානයක් යොමු කරලා ඉක්මනට ඉවර කරන්න පුළුවන් එකම එක කාර්ය මොකද්ද? ඒ ගැන පොඩ්ඩක් හිතන්න. ඒ එක වැඩෙන් පටන් ගන්න.